ඔයාලා ගාව තියෙන පෙට් ෆුඩ් බ්‍රෑන්ඩ්ස් මොනවද? හෙලෝ. අපි ළඟ පෙට් ෆුඩ් බ්‍රෑන්ඩ් වර්ග ගණනාවක්ම තියෙනවා. රොයල් කැනයින් එක ගත්තොත් එයාලගේ dry food and wet foods වෙන වෙනම තියෙනවා. බ්‍රීඩ් ස්පෙසිෆික් විදියට ගත්තොත් පග්, ජර්මන් ෂෙපර්ඩ් වගේ රේන්ජ් එකක් තියෙනවා. ඒ වගේම නැත්තම් සයිස් ස්පෙසිෆික් විදියට ගත්තොත් මැක්සි, ජයන්ට් වගේ රේන්ජ් එකකුත් අපි ළඟ තියෙනවා. ඒ වගේම ඩොක්ටර්ස්ලා ප්‍රෙස්ක්‍රයිබ් කරන වෙටර්නරි ඩයට් හැටියට රීනල් ඇන්ඩ් ගැස්ට්‍රෝ වගේ ඩයට්ස් තියෙනවා. ඒකේ ඩ්‍රයි ඇන්ඩ් වෙට් වෙන වෙනම තමයි තියෙන්නේ රොයල් කැනයින් ලගෙන්. අනිත් බ්‍රෑන්ඩ් එක හැටියට ගත්තොත් පියුරිනා එක. එයාලගේ නෝමල් ඩයට් වගේම ස්පෙෂල් ඩයට් හැටියට සෙන්සිටිව් ඇන්ඩ් 헤යා බෝන් ෆසි විදිහට ඩ්‍රයි ෆුඩ්ස් අපි ළඟ තියෙනවා. ඩොග්ස් ලගේ ගත්තොත් එයාලගේ තියෙන්නේ breed wise large, medium and small breeds ලට වෙන වෙනම ඩ්‍රයි ෆුඩ්ස් තමයි අපි ළඟ තියෙන්නේ. තවත් බ්‍රෑන්ඩ් එකක් හැටියට වෙට් ලයිෆ් එක තියෙනවා. ඩොක්ටර්ස්ලා ප්‍රෙස්ක්‍රයිබ් කරන renal, ultra hypo and obesity diet තමයි එයාලගෙන් අපි ළඟ තියෙන්නේ. මියෝ රේන්ජ් එකෙන් ගත්තොත් ෆ්ලේවර්ස් ගණනාවකින් තියෙනවා. ටූනා, මැකරල් ඇන්ඩ් චිකන් ඇන්ඩ් වෙජ් විදිහට රේන්ජ් එකක්. ඒ වගේම එයාලගෙත් පර්ෂියන් ලටත් වෙනම රේන්ජ් එකක් යනවා අපි ළඟ. ඒට අමතරව ඩ්‍රයි ඇන්ඩ් වෙට් ෆුඩ් වලට අමතරව එයාලගෙම ක්‍රීමි ට්‍රීට් උත් තියෙනවා ට්‍රීට් එකක් හැටියට දෙන්න. අපි ළඟ ජෝසි එකේ කැට් ෆුඩ් එකත් අවේලබල්. ඒ වගේම තමයි ස්මාර්ට් හාර්ට් ක්ලාසික් පෙට් ලගේ ඩොග් ෆුඩ් එක වගේම ළඟදී ආපු බ්‍රෑන්ඩ් එකක් වෙන ඩොග් ඇන්ඩ් ජොයි ගේ ඩොග්ස් ලට ඇන්ඩ් කැට් ඇන්ඩ් ජොයි එකෙන් කැට්ස් ලට තියෙන ඩ්‍රයි ෆුඩ් එකත් අපි ළඟ අවේලබල්. මේ ෆුඩ්ස් වල 7 kilos, 11, 12, 15 වගේ ලොකු පැක්ස් උත් අපි ළඟ අවේලබල් තියෙනවා. පෙට් ෆුඩ් වලට අමතරව අපි ළඟ නෝමල් එකෝ ෆ්‍රෙන්ඩ්ලි ලිටර් එකක් වෙන සිලෝන් කැට් ලිටර් එක වගේම මේ වගේ ක්ලම්පින් කැට් ලිටර්ස් බ්‍රෑන්ඩ්ස් ගණනාවක්ම අපි ළඟ තියෙනවා. පෙට් ඇක්සසරීස් විදිහට තියෙන මේ වගේ ලීෂස්, කොලර්ස් වලට අමතරව ඔය අපේ පෙට්ස් ලට කම්ෆර්ටබල් බෙඩ්ස් ඇන්ඩ් එයාලගේ කැරියර් බෑග්ස් වගේ ඒවත් අපි ළඟ අවේලබල් තියෙනවා. ඊට අමතරව ඩොග්ස් ලගේ ට්‍රීට් හැටියට normal liver treats and chicken feed වගේ ට්‍රීට්ස් වර්ග අපි ළඟ තියෙනවා. පෙට් ටොයිස් හැටියට අපි ළඟ ස්ක්වීසි ටොයිස්, චිව් ටොයි ඇන්ඩ් රෝප් ටොයි විදිහට ටොයිස් රේන්ජ් එකකුත් අපි ළඟ තියෙනවා. ඊට අමතරව තියෙන පෙට් සප්ලිමන්ට්ස් විදිහට ගත්තොත් අපි ළඟ බීෆා, වෙට් ලයිෆ්, ඒ වගේම වෙට් මැක්ස් කියන රේන්ජස් ගණනාවකින්ම පෙට් සප්ලිමන්ට් උත් අපි ළඟ තියෙනවා. පෙට් ග්‍රූමින් වලට අවශ්‍ය කරන ෂැම්පු වර්ග, බ්‍රෂ් වර්ගත් අපි ළඟ තියෙනවා. ඔබට අවශ්‍ය ඕනෑම දෙයක් අපගේ Uber හා PickMe app මගින් ඕඩර් කිරීමේ හැකියාව දැන් තියෙනවා..